මහා කාශ්‍යප මහරහතන් වහන්සේ බුදුහාමුදුරුවෝ පිරිනිවන් පෑවට පස්සේ දැන් උන්වහන්සේට අවුරුදු 120යි. ඔන්න මතක තියාගන්න අවුරුදු 120 දී මහා කාශ්‍යප මහරහතන් වහන්සේ දැන් බුදුහාමුදුරුවෝ පිරිනිවන් පෑවා. අවුරුදු 120 දී මහා කාශ්‍යප මහරහතන් වහන්සේ වඩිනවා අපි අර මුලින් කියපු ඉන්දියාවේ කුක්කුට සම්පාත පර්වතය ළඟට. වැඩම කරලා මහා කාශ්‍යප මහරහතන් වහන්සේ ලස්සන අදිෂ්ඨාන 7ක් කළා. 1 මා පිරිනිවන් පෑ පසු මාගේ දේහය කුණු වෙන්නේ නැතුව, නරක් වෙන්නේ නැතුව, ජරාවටපත් වෙන්නේ නැතුව මෛත්‍රී බුදුහාමුදුරුවන්ටත් මේ දේහය මේ විදියටම දකින්නට ලැබේවා. 2 මා පිරිනිවන් පෑ පසු මාගේ දේහේ හතර පැත්තේ දල්වන පහන් හතර මතු මෛත්‍රී බුදුහාමුදුරුවෝ පහළ වෙනතුරු නොනිවේවා. 3 මා පිරිනිවන් පෑ පසු මාගේ දේහයට දක්වන පුෂ්පෝපහාර ඒ කියන්නේ මල් මතු මෛත්‍රී බුදුහාමුදුරුවෝ පහළ වෙනතුරු පරනොවේවා. 4 මා පිරිනිවන් පෑ පසු මාගේ දේහයට දක්වන සුවඳ දුම්බල අද කියන හඳුන් කූරුවල සුවඳ ඒ සුවඳ මෛත්‍රී බුදුහාමුදුරුවන්ටත් ඒ විදියටම දැනේවා. 5 මා පිරිනිවන් පෑ බව අසා අජාසත් රජුරෝ කම්පා වෙනවා ඒකාන්තයි. ඒ නිසා අජාසත් රජුරෝ මාගේ ශ්‍රී දේහය වැඳ පුදාගෙන ගිය පසු මාගේ දේහේ තන්පත් කියලා තියෙන මංජුසායක මිනි පෙට්ටිය ඉබේටම වැසේවා. 6 මේ කුක්කුට සම්පාත පර්වතයටවත් මගේ ශ්‍රී දේහයටවත් මෛත්‍රී බුදුරජාණන් වහන්සේට වෙන කිසිම කෙනෙකුට හිරිහැරයක් කරන්න නොහැකි වේවා. අන්තිමේක 7 වෙනි අදිෂ්ඨානය මාගේ ආදාහන පූජෝත්සවය මතු පහළ වෙන මෛත්‍රී බුදුරජාණන් වහන්සේගේ අත උඩම මාගේ ආදාහන පූජෝත්සවය සිද්ධ වේවා. මේ අදිෂ්ඨාන 7 මේට අවුරුදු 2567කට කලින් කුක්කුට සම්පාත පර්වතයේ ළඟදී මහා කාශ්‍යප මහරහතන් වහන්සේ විසින් පින්නතුනි සිද්ධ කළා. තාමත් මතක තියාගන්න මහා කාශ්‍යප මහරහතන් වහන්සේගේ දේහය ඉන්දියාවේ කුක්කුට සම්පාත පර්වතය ඇතුලේ ඒ විදියටම විරාජමානව පින්නතුනි බබලනවා. දෙවියන්ගේ බඹුන්ගේ ඒ පුද පූජා සත්කාර මැද උන්වහන්සේගේ දේහේ තාමත් පින්නතුනි තැන්පත්ව තියෙනවා. මෙහෙම කියනකොට කොහොම හරි කමක් නැහැ පින්නතුනි ගිහිල්ලා බලන්න හිතෙනවා. ඔච්චර ලස්සන ශරීරයක්ද දේහයක්ද පින්නතුනි බුදුහාමුදුරු වගේම මේ ශාසනයේ ලස්සනම සාමින් වහන්සේ. අපි මුලින් කිව්වාගේ අඟල් 2යි බුදුහාන්ට වැඩි උසින් අඩු මහා කාශ්‍යප මහරහතන් වහන්සේ. ඒ වගේ උපදිනකොට පුරුෂ ලක්ෂණ 7ක් පින්නතුනි ශරීරයේ තිබ්බා. උන්වහන්සේ පිරිනිවන් පෑවට තාම ආදාහනය කළේ නැහැ. මහා කාශ්‍යප මහරහතන් වහන්සේ පින්නතුන් කවුරුත් දන්නව ජීවමාන කාලේ වැටුණු උන්වහන්සේගේ දන්ත ධාතුවක් අදත් බෙන්තර ගලපාත රජමහා විහාරස්ථාන පින්නතුනි තාමත් තැන්පත්ව තියෙනවා. මං හිතන්නේ වසරකට වරක් උන්වහන්සේගේ දන්ත ධාතුව රැගෙන පින්නතුනි මිනිස්සුන්ට වන්දනා පිණිස ප්‍රදක්ෂිනා කරනවා. බොහෝ දිනකට පින්නතුනි වන්දනාමාන කරන්න. අපි හරි වාසනාවන්තයි. මහා කාශ්‍යප මහරහතන් වහන්සේගේ දේහය ඉන්දියාවේ තියෙද්දී උන්වහන්සේ ජීවමාන කාලේ තිබුණු දන්ත ධාතුවක් අපේ ලංකාවේ බෙන්තර ගලපාත රජමහා විහාරස්ථානයේ තියෙනවා කියලා කියන්නේ පින්නතුනි කොච්චර වාසනාවක්ද. ඉතින් කොහොම හරි දැන් ඔයත්තන්ට හිතන වෙති මේ මහා කාශ්‍යප මහරහතන් වහන්සේ ඇයි මේ දේහය තාමත් ඉතුරු කරලා තියෙන්නේ? පින්වත්නි මතු පහළ වෙන මෛත්‍රී බුදුරජාන් වහන්සේ අනාගතේ වැඩම කරනම ඔතෙන්ට. කොතෙන්ටද? කුක්කුට සම්පාත පර්වතය ළඟට. තනියෙන් නෙවෙයි භික්ෂුන් වහන්සේලාත් මිනිස්සුත් එක්ක වැඩම කරලා මහා කාශ්‍යප මහරහතන් වහන්සේගේ දේහය මෛත්‍රී බුදුහාමුදුරුව ගන්නවා තමන් වහන්සේගේ ශ්‍රී හස්තයට ගන්නවා. ශ්‍රී හස්තයට අරගෙන රැස්වලා ඉන්න මිනිස්සුන්ටත් භික්ෂූන්ටත් ඇහෙන්න මහා කාශ්‍යප මහරහතන් වහන්සේ ගුණ කඳ පිළිබඳව ලස්සන වර්ණාවක් කරනවා. ඒ වර්ණාව කළා අවසන් වුණාට පස්සේ මෛත්‍රී බුදුහාමුදුරුව කරන්නේ මොකද්ද? තමන් වහන්සේගේ අත උඩ තියාගෙනම මහා කාශ්‍යප මහරහතන් වහන්සේගේ දේහය ආදාහනය කරනවා. ඒ ආදාහනය කළාට පස්සේ තමයි ඔයත්තන්ට මතකයි මෛත්‍රී බුදුහාමුදුරන්ගේ අත්ලේ හට ගන්නව මොකද්ද? දියපට්ටයක් දීබබුලක් හට ගන්නවා. ඒ තමයි මෛත්‍රී බුදුහාමුදුරුව සංසාර ජීවිතය කරගත්තු අකුසල කර්මයක විපාකයක්. මිනිස්සු අහන වේදාට ස්වාමිනී මෛත්‍රී බුදුහාමුදුරුවනේ ඔබ වහන්සේ අතපිච්චෙන තරම් කරගත්තු අකුසලයේ මොකද්ද කියලා. මෛත්‍රී බුදුහාමුදුරුව කියනවා ඇවැත්නි මතක තියාගන්න මම පෙර සංසාර ජීවිතේ මම ඇත් ගොව්වෙක් වෙලා හිටියා. මේ මහා කාශ්‍යප ඇතෙක් වෙලා ඉපදලා හිටියා. දවසක් රජුරුව මට කියනවා
ඇත්ගොව්වෝ නුඹ ගිහිල්ලා හොඳ කීකරු ඇතෙක් අරන් වරෙන් රජමාලිගාවට කියලා. මං අරගෙන ආවා. මහන්නේ මං මිදුලෙන් තිබ්බා. රජ්ජරෝ මගෙන් අහනවා නුඹට හොඳට විශ්වාසද මේ යතා කීකරුද කියලා. මං කිව්වා මට විශ්වාසයි කියලා. නුඹ කිව්වට මට බලන්න ඕනේ. ඇත්ගොව්ව මමනේ. කවුද මෛත්‍රී? බුදුහාමුදුර කරපු දේ තමයි යකඩ කූරක් අරගෙන රතු පාට වෙනකන් රත් කළා. මැලයකට තියලා, ගිනි මැලයකට තියලා රත් කරලා ඇතාට කියනවා ඔබ කීකරු නම් විතරක් ඇතෝ මේක හොඳ වෙලින් ගනින් කිව්වා. අනේ මහා කාශ්‍යප මහරහතන් වහන්සේ ඇතෙක් වෙලා ඉන්න කාලෙත් පින්නතුනි කොච්චර කීකරුද කියනවා නම් රත් කරපු යකඩ කූර චිටි ගාලා හොඳ වෙල පිච්චෙද්දි ගත්තා. එදා මහා කාශ්‍යප මහරහතන් වහන්සේ ඇතා පිච්චුනේ මොකද්ද? හොඳ වෙල. කවුද දුන්නේ? මෛත්‍රී බුදුරජාන් වහන්සේ, බෝසතාණන් වහන්සේ. අන්න බලන්නකෝ එදා මහා කාශ්‍යප මහරහතන් වහන්සේ ඇතෙක් ඉන්න කාලේ හොඳ වෙල පිච්චුණා. අද උන්වහන්සේගේම දේහය මෛත්‍රී බුදුහාඳුරන්ගේ අත උඩ තියලා ශ්‍රී හස්තයේ තියලා ආදානය කළාට පස්සේ ඒ ශ්‍රී හස්තේ අර හොඳ වෙල පිච්චුණ එකේ විපාකයට අකුසලයට පින්නතුනේ අතේ දියපට්ටයක් අටගත්තා. දැන් ඒකෙන් තේරෙනද බුදුන්ටත් කර්මඵල විපාක දෙනවා කියලා. ආන්න දැන් පින්නතුන්ට හිතේවි එහෙනම් මහා කාශ්‍යප හරු මේ දේ හිතුරු කළ තියෙන්නේ මෛත්‍රී බුදුහාමගේ අත පුච්චන්න කියලා. නෑ පින්නතුනේ මෛත්‍රී බුදුහාමුදුරුවන්ට බණ කියන්න තියෙන පහසු එකම මාධ්‍ය තමයි මහා කාශ්‍යප මහරහතන් වහන්සේගේ දේහය. ඇයි මෛත්‍රී බුදුහාරුන් කාලේ වෙනකොට මිනිස්සුන්ගේ පරමායුෂ 80000ක්. 80000ක් පරමායුෂ වෙනකොට මිනිස්සුන්ගේ පින්නතුනේ ආයුෂ වැඩිකම නිසා මෛත්‍රී බුදුහාඳුරු කොච්චර ජාත ජරා ව්‍යාධි මරණ ගැන කිව්වත් මිනිස්සු පින්නතුනි පිළිගන්නේ නැතුව නෙවෙයි ඒක වැඩි විශ්වාස කරන්නේ. ඇයි? ලෙඩ වෙන මිනිස්සු පේන නැහැ, ජරාවටපත් වෙන මිනිස්සු අඩුවෙන් පේන්න තියෙන්නේ, මැරෙන මිනිස්සු මැරුණොත් මැරෙන්නේ බොහොම කලාතුරකින්. නමුත් අර දේහේ පෙන්න කාගේද? මහා කාශ්‍යප මහරහතන් දේහේ පෙන්න බණ කිව්වට පස්සේ තමයි මිනිස්සු විශ්වාස කරලා ඉක්මනින් කුසල කරන්න පටන් ගන්නෙ. එහෙනම් මතක තියාගන්න දේහයක් වෛද්‍ය විද්‍යාලයට දීපු මේ ශාසනයේ පළවෙනි උත්තමයා කවුද? මහා කාශ්‍යප මහරහතන් වහන්සේ. අදත් මිනිස්සු මැරෙන්න කලින් ලියනවනේ මාගේ අභාවයෙන් පසු ආගමික වතාවක් පමණක් කොට හැකීක්මනින් දේහේ වෛද්‍ය විද්‍යාලයට බාර දෙන්න. එතකොට තව දරුවෙක් මේ කෑලි වලට කපනවා. කපලා මොකක් හරි එක දෙයක් ඉගෙන ගන්නවා. ඉගෙනගෙන ජීවිත ලක්ෂ ගාණක් බේර ගන්න පුළුවන්. ඒ වගේ ලක්ෂ කෝටි ගාණක් ජීවිත සසරින් බේරන්න. ලක්ෂ කෝටි ගාණක් ජීවිත සසරින් බේරන්නයි මහා කාශ්‍යප මහරහතන් වහන්සේ දේහේ තාමත් ඉන්දියාවේ කුක්කුට සම්පාත පර්වතය ඉතුරු කළේ වෙන මොහොකටවත් නෙවෙයි සසරින් පින්නතුන ජීවිත බේරන්නයි.